ක්‍රිස්තුපූර්ව 6 වන සියවස දඹදිව කිඹුල්වත්පුර අප තථාගත ගෞතම සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ පියාණන් වන සුද්ධෝදන මහරජතුමාගේ සහෝදර අමිතෝදන මහරජුගේ පුත්‍රයා වන පණ්ඩු ශාක්‍ය මහරජුගේ දියණිය බද්දකච්චායන කුමරියයි ලංකාවේ රජකම් කළ විජය රජුගේ සහෝදරයා වන සුමිත්ත රජුගේ පුත්‍ර පණ්ඩු වාසුදේව කුමරා බද්දකච්චායන කුමරිය සමග විවාහ වී ලංකාවේ රාජ්‍යත්වයට පත් වී මේ දෙපළට දරුවන් 11 දෙනෙක් ලැබුණාය එකම දියණිය උන්මාද චිත්‍රාවන් හා දීගායු කුමරුගේ ජේෂ්ඨ පුත්‍රයා වන දීගගාමිනී කුමරුන් හා විවාහයෙන් පසු ලැබුණු එකම පුතු පණ්ඩුක අබේ නමින් මේ ලංකාදීපයේ රාජ්‍යත්වයට පත් වුණි. එම ශාක්‍ය වංශික ප්‍රථම මහරජුගේ අතීත ආවර්ජනය මෙසේ දිගහැරන වගයි. කුමට දේශයට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු කැලෑව රක්නට කැලේට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු ගොවිකම් කරනට ගොවියට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු මිනිසුන් රක්නට අපහට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු කුමට දේශයට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු කැලෑව රක්නට කැලේට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු ගොවිකම් කරනට ගොවියට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු මිනිසුන් රක්නට අපහට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු දැන් සිදු කළ යුත්තේ සේරුපත්තුව මුණ ගැසී මේ කාර්යය ඉෂ්ට කරන්නට මෙතරම් ප්‍රමාදයිදයි හේතුව විමසීමයි මං අදම මේ කාර්යය සිදු කරන්නන් දීගගාමිනී කුමරුනි උඹට වැටෙන්නේ නැහැ කුඹසේලා මා චිත්‍රා කුමරිය නැතුව කොතරම් ගින්නකට ජීවත් වන්නේ කියලා මා රෑ දවල්ක් නොතකා චිත්‍රා කුමරිය ගැන කල්පනා කරන්නේ මානුඹට ඉල්ලන කහවණු ප්‍රමාණයක් දෙන්නම් කෙසේ හෝ මාට චිත්‍රා කුමරේ ඉන්න ඉසව්වක් ගැන සෑහීමකට කටයුතු කරපන් ආය කහවණු උට දෙන්න ඕනේ නැතුව ඕන තරම් උට දුන්න නොවැ මම ඒකව මුලිච්ච වෙලා ඇත්ත නැත්ත දැනගෙන ඉන්නම් කුමරුනි ඒකට මට අවසරයි හරියන්නේ නැතුව මය ඇත්තෝ මෙච්චර දොහකට සෙලී කවදාවත් සුනංගු වෙලා නැතුව පැල්කොටේට ගාටන්ට නාකද ඩිංගිත්තක් ගොහිල්ලා ගන්තුලානේ හොයා බැලුවනම් දැන් ඉරත් අවරට යනවනේව කටද කෙල්ලොයස් මුතුගේ හරි ගඟුලිගේ හරි පැල්කොටේකට වෙලා
කතා දමන්න ඇති. සෙලීටත් ඉතින් උන් එක්කලා කතා දමන්න පටන් ගත්තොත් මේ ලෝකෙ 100ක් නැහැ නෝ. හොඳයි එහෙම වුණා කියමුකෝ. මෙච්චර සුනංගු වෙනකන් සෙලී ඔහොම කතා කර කර ඉන්නේ නැතුව මය ඇත්තෝ. කවුද එදන්නේ මොකක් හරි කරදරයක් සිද්ධ වුණාද කියලා. සෙලීත් දැන් අයියන්ඩි ගානටයි හැදෙන්නේ. කොයි යාම බැලුවක් පැල් කොටේ නැහැ. කොළු ගැටේක් ගානට බැද්ද කරක් ගහ. උඹගේ ලීලේ බෑම නිසා තමයි උන් එහෙම දඩබ්බර වුණේ. මට බැනාන ගෙවුව කියලා පළක් නැතුව මම ඇත්තු. නාකද ඩිංගිත්ත ගොහින් කීලිගෙන විපරම් කරලා බැලුවා නා. ඔය තියෙන අරෝවක් ඉතින් විසඳ ගන්නට බැරියයි පස්සෙන් පහ මයෙත් එක්කලා. ආ. ඔය රණක් තින්නේ. රණෝ. මයි පුතන්නේ. බලාපන් නගන්ඩි තාම පෙල් කොටේට ගෑටුවේ නැතුව. උඹව දැක්ක දුහි කුහි හරි කායික හරි දොඩ දොඩා ඉන්නව. අන්දුට නගන්ඩි නැතුව අම්මන්ඩි. මං මගදී එනකොට නම් අර දොරමඩලෙකෙක් මුලිච්ච වෙලා මම නගන්ඩි පණ්ඩුවයි අර මාදන් කැලේ කතා බස් කර කර ඉන්නව දුටුවා කියලා ඕ. එනම් මොකෑ කිලියේ මොහුනේ තෙල් ගැටියට ලීව ආයුෂ් ඇලෝවේරා ෆේස් වොෂ් මහවිරු පාන්ඩු වෙයිටි අය අම්මන්ඩි අප්පොච්චරයි ඌතරයිකෙන් නෑ නෝ මම අම්මන්ඩි අප්පොච්චයි ඌ එක විරසක වෙලා වුණු දොහක ඕක මයි කන වැකුණා නා මම් පණ්ඩුවාට තඩි බාලා මයි නගණ්ඩිගේ කන් කෙටියෙන් ඇදගෙන පැල්කොටේට ගාටන්නේ මං දැන් එහෙම දෙයක් කරන්නේ මොකටද මයි අම්මන්ඩිටයි මයි අප්පොච්චටයි ඌතරයකින් නෑ නෝ අනේ බොල රණෝ මේ දුහි අපි පණ්ඩු කොළුව ගැන හරියට දැනගෙන උන්නේ නැතුව ඒක නෝ ඔය හැටි විරසකින් උන්නේ දැන් ඉතින් අපි දන්නව නේව පාණ්ඩු කියන්නේ හොඳ ගුණ යහපත් කොළු ගැටයෙක් කියලා නේවද මයි ඇත්තු ඒක නෙවෙන්න එහෙම නෙවෙයි නා අපෙන් වෙච්ච විරසක කන් වල හැටියට පාණ්ඩු පුතන්ඩියා මාවාර රාජපුරුෂකින් බේරගනියි මේ කොළු වගේ තියෙන යහපත් කම නිසානේ මාව එහෙම බේරගත්තේ තා හොඳා අපි බලමුකෝ කොයි යාමයක් වෙනකන් මයි අම්මන්ඩි අප්පොච්චයි ඔය පණ්ඩුවා වර්ණා කරයිද කියලා නරකද කෝකටත් ගොහින් විපරම් කරලා බැලුවා නන්දින් ගිත්තක් කෙලීගෙන බලන්න දෙයක් නැතුව සුන්දරි සෙලී තව ඩිංගිත්තකින් පැල්කොටේට ගාට ආවි නිස්කාරණී මම් මොකටේ කෙල්ලෝ යන්නේ එහෙ මෙහෙ ගාටන්නේ ඒ උනාට මයි හිතට හරි නැතුව වගේ කාමී දොඩන්නේ කවුද දොඩාපු එකක් නෙමෙයි මම ඇත්තෝ මං කියන්නේ කෙඩින් ගිත නරකද ගොහින් කෙලීගෙන විපරම් කරලා බැලුවා නම් ඒක ඉතින් හැම දෙයකටම හොඳයි නෙව මෙන් හරි කරදරේ නේ සුන්දරි ඉතාලංකෝ මං ගොහිලා ටික විපරම් කරලා බලෙන්නේ මං එහෙ විපරම් කරන්න යනකොට කෙල්ල බැල්කොටියට ගාටලා තියෙන්නේ චිත්‍රා දියණිය තරම් ජීවිතේ පුරස්න වලට මුහුණ දුන් ස්ත්‍රියක් තවත් සිටින්නේ යයි මානා සිතන්නේ නැත නැගණිය. ඒ තරම් පුරස්න ඇගේ ජීවිතයේ පැමුණා නොවේ. නුඹ පවසනා දේ සත්‍යයක් දී ගයි වයන්ටි. එක් පුරස්නයක් හමාර වන විට තවත් පුරස්නයක් මතු වෙනවා. රාජමාලිගාවක රාජකුමාරියක් ලෙසින් උත්පත්ති ලැබීමට ඇයට හේතු වාසනා තිබුණත් ඇගේ අවාසනාවට වරින් වර මෙවන් සිදුවීම් මතුවේනවා.
ඔබ හිතනා විදියට නැගණියනි චිත්‍රා දියණියගේ අතුරුදන් වීම පසුපස කවුරුන් සිටියේ හැකිදයි ඔබට හැක හිතෙන්නේ එකයි පිළිබඳව නොවේ අයියනි හැම කෙනෙක් පිළිබඳව මගේ හිතේ දැන් හැක මතුවී තිබෙන්නේ වඩාත්ම නාගරාණි පිළිබඳව අයියනි මගේ පුත් කුමාර වරුන් වන උත්තියා තිස්ස පිළිබඳවත් මා සිතේ හැකමතු වී තිබෙනවා Life Boy shampoo ලේති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි මහවිරු පාන්ඩු මා සිත තුල නම් හැකයක් ඉපදී ඇත්තේ උත්තිය පිළිබඳව बहुत तरम सहसी आये को मामा के जीवित काल उत्तुल में देखने हैं नेगनी ये नहीं ऐसे में आम वाले थे उत्ती अगे तीसरे गे आमुतु है श्री मराठा दाखिने बीटा उनके बिसोर उनके कीम बसा सा माँ दिए नहीं कोई हो सेंगे हुआ दखिया माँ ही तेरे है के अकमतुए ना हाय अंडी एक बड़े बड़े कड़ा के ना सोयरांगे हित्तल तम नगनीय पीलीबांधव सेनेहवंत कुमार ऐति नवी मकानगाट वड़ करूँगा। ऐ चित्रा पीलीबांधव उंगे हित्तला अनुकंपाव कहती नवानी। बाले एट तन्नावेन में हैचरेना हैचरीम मां किसी लेसकिंग वत अनुमत करानी नए नगनीय। कैसे हो मां दीनीय पीलीबांधव आरंचिया इकमनी मस वागते हो तू यायन। मेमा लाभ उपांग हटिया परमुख මයි කෙලි පැල්කොටෙන් පිටමන් වෙලා දැන් සෑහෙන යාමයක් වෙනවා. තාම නැහැනේ ඔය පැල්කොටේට ගෑටුවේ. තාම පැල්කොටේට ගෑටුවේ නේ? ඒකනේ. සෙලි ගඟුලි මුතුයි එක්කලා බැද්ද ගාට ගාට ඉන්නකොට කවුද කොළු ගැටේ කියලා දොඩලා තිනෝ පණ්ඩු පුතන්ඩියා සෙලිට මුලිච්ච වෙන්න කිව්වා කියලා. අපේ පණ්ඩු පුතන්ඩියා මුලිච්ච වෙන්න? ඒකයි මම මෙහාට ගෑටුවේ. අඬු පුතන්ඩියත් එක්කලා කතා බහ කරලා මගේ කිරිය කොහරද ගෑටුවේ කියලා දන කියා ගන්න. දොරමුලිය යන්නේ. පණ්ඩු කොහමෙයි බැද්ද සෙලීක කතා බස් කර කර ඉන්නේ. අද මුළු දොහේම පණ්ඩු අපිත් එක්කලා එහෙනේ කුමුරේ වැඩපළ කර කර හිටියේ. ඒකම තමා දොරමුල්ලේ මාත්මේ දොඩන්නේ. පණ්ඩු පුතන්ඩියා අද දොහේ බැද්දට ගෑටුවේ නැතුවා. මං දෑහින් දුටුවනේ පණ්ඩු පුතන්ඩියාව. අපි මේ දොඩන්නේ බේගලයක් කියලා බොලා හිටලාගෙන ඉන්නවා නම් පණ්ඩු පුතන්ඩියාගේ විමසලා දැනගන්නවා හොඳයි. අනේ මං එහෙම දෙයක් හිටලාගෙන කිව්වා නෙවෙයි පරමුඛයතු. මට හිටලා ගන්න බැරි පණ්ඩු පුතන්ඩියා මයේ කෙල්ලට බැද්දදී මුලිච්චි වෙන්ටයි කියලා අර කොළු ගැටේ ඇවිල්ලා කිව්වේ මොකද කියලා. डायलॉग ट्रिपल ब्लास्टर प्लान ने कटे तामक मारो ने नेत्र एक्टिवेट करी मत रुपया 340 भाग रीलोड कराना महावीर पांडु वो पावसना पार्टी चित्रा दिए नहीं एक पासुए महाभिषाव तानतुर एक एकम सुतुसु तैनत्य धर्मा दिए नहीं ना ऐटे हम तानतुर परिणामा उबली था हस्वेंटा චිත්‍රාට මේ විපත්තින් පැමිණෙන්නේ ඔය මහ බිසව පදවිය නිසා නොවනගනියන
අප අපගේ ජීවිතයේ නොඑක්තෑ ක්‍රෑෂ් කරනවට වඩා අත්හැරීමයි කළ යුත්තේ. ඒ අපගේ භාග්‍යවත් වූ බුදුන් වහන්සේ පවා දේශනා කොට තියෙනවා නිනගණියනි. මේ මහ බිසවුතන තුරේ රැඳී සිටීමට මගේ කිසිදු ආශාවක් නැහැ අයියන්ඩි. මට අවශ්‍යව තිබෙන්නේ මේ තනතුරු සුදුස්සෙකුට පවරා මා ජීවිතේ සැඳෑ සමේ නිදහසේ ගත කරන්නට. එසේ නම් ඇයි ඔබ එය සිදු කරන්නට තවත් පමාවන්නේ? පමාව පසුතැවිල්ලට කාරණයක් නැගණිය. එනිසා මා පැවසූ පරිදි ඔබ මේ পদවිය ඇයට පිරිනමා එන් නිදහස් වෙන්න. මා සිතා සිටියා යන්ඩි මේ මහ බිසව තනතුර මා දියණිය චිත්‍රා වෙත පවරන්නට. ඇයි පෙමිනත් එක් මා බලා සිටියොත් මට කවර පුරස්න වලට මූණ දීමට සිදු වේදයි දන්නේ නැහැ අයියන්ඩි. එනිසා මා අයියන්ඩි පැවසූ පරිදි මේ ගැන ධර්මා සමග කතා කොට සිටින්නම්. පණ්ඩු පුතන්නි, මේ පණ්ඩු පුතන්නියෝ දැන් දැන් අපිට දොඩන්ට ඕනේ. අද දොහේ මුඛා එක්කද රංචු ගැහුනේ? මොකද ඇසිද්ද කරුවේ කියලා ඇයි අපොච්ච එහෙම ඇහුවේ? මම අද අපොච්චලත් එක්ක හේන්පුරු වල වැඩ බල කරන ගමන් නෑ උන්නේ. ඕන්දර මුල්ලේ ඇහුණා නේද මොලත්? පණ්ඩු දොඩාපු කතාවේ අපි දොඩාපු කතාවේ වෙනසක් නැහැ නේද? ඒක නෙවෙන්න අපොච්ච. මොකද්ද පුරස්නේ? ඇයි මගෙන් එහෙම ඇහුවේ? පණ්ඩු පුතන්ඩියෝ, මේ දොර මුල්ලේ මාමණ්ඩිගේ දෝනියන් දස් එලි තාම පැල් කොටේට ගහටලා නැතුවා. ගෝලා වගේ කොළු ගැටේක් ඒකිට දොඩලා තියෙනවා. පණ්ඩු පුතන්ඩියා මුලිච්චි වෙන්න බැද්දට ගාටක්. මේ මොන බේගලද අපොච්චයි? මං ගොයියා වෙන සෙලීට කියවි මාව මුලිච්චි වෙන්න බැද්දට එන්නේ නැහැ කියලා. හරි කෙනෙක් සෙලීට මහා බේගලයක් දොඩලා තියෙනවා. මරමු කැට්ටු. එතකොට මගේ කෙලීට මොකද සිද්ධ වුනේ? මට මහා බියක් දැනෙනවා පරමු කැට්ටු. මගේ කෙලීට මොකක් හරි කරදරයක් වත්? මාමණ්ඩි, ඔය බේගලේ දෙසා බාපු කෙනාගෙන් අහන්න ඇයි ඒ වගේ බේගලයක් දෙසා බෑවේ කියලා. එතකොට අපිට දැනගන්න හැකි වෙයි සෙලීට හැබෑවට මොකද සිද්ධ වුනේ කියලා. පණ්ඩු පුතන්ඩියෝ, බොලාගේ නම් පොච්ච ඇඳලා සෙලී කෙලීට බේගලයක් ඇදපාපු එකයි, කෙලී තාම පැල්කොටේට ගාටපු නැති එකයි අතර මොකක් හරි කෙංගෙඩියක් සිද්ධ වෙලා තියෙන හැඩයි බොලට වැටුණාද? මටත් එන හැකයක් නම් ඇති වුණා අයියන්ට. කාගේ හරි කියුම් බහකට වෙන්න ඕනේ. පණ්ඩු කීවා කියලා ඔය පයින්ඩේ සෙලීට කියලා තියෙන. මාමන්, රණා වුණත් මේ ගන්තුලන හතකම ගාටනවනේ. සමහර විට අපිට රණාගෙන් අහලා දැනගන්න හැකියි මෙතන මොකක්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. දොර මුල්ලේ බොලා විජහින් ගිහින් දොඩාපන් රණාට. පණ්ඩු පුතන්ඩියා දොඩන්නේ නැහැ. බොලාට හැබෑව දැනගත්ත හැකියි. හොඳම පරමු කැට්ටු. රෙදිම් මණ්ඩලයි පැල්කොලිටව ගියත් දන්නේ නැහනේ. එහෙනම් ගොහින් විජහින් බලන්න. හොඳා හොඳා. එහෙනම් විජහින් ගොහින් බලාපල්. ගමනි කුමාරගෙන් කහවණු වෙන්න අපි කිසිම දෙයක් කරන්නට උඩ බලන් ඉනෝ කියලා ඇබල පණ්ඩුව තමයි මේ ගන් තුලාන හතටම ඉන්න හොඳම කොළු ගැටයා. දොද්දෝ